ඉන්දියාවෙන් නව ඇල්ටෝ කාරයක් හඳුන්වා දෙයි. ලංකාවට ලක්ෂ 30කට එන ඉන්දියාවම පොර කකා ගන්නා පෙට්‍රල් ලීටරයට කිලෝමීටර් 36ක් වැඩ කරන සුපිරිම ඇල්ටෝ ටුවර් H1 car එක මෙන්න. ශ්‍රී ලංකාවට මේ වන විට වාහන ලක්ෂ 4කට වැඩි ප්‍රමාණයක් ආනයනය කර ඇති බැවින් භාවිතා කරන ලද මෙන්ම බ්‍රෑන්ඩ් නිව් වාහනවලට ඇති ඉල්ලුම ශීඝ්‍රයෙන් අඩුවෙමින් පවතිනවා. ඉතින් සුසුකි මරුටි ඇල්ටෝ යනු ශ්‍රී ලංකාවේ ජනප්‍රියම වාහනයක් වන අතර සුසුකි ආයතනය විසින් ඇල්ටෝ කාණ්ඩයට ඇල්ටෝ ටුවර් H1 යනුවෙන් නව වාහනයක් හඳුන්වා දී තිබෙනවා. එම වාහනයේ පෙර ඇල්ටෝ වලට සාපේක්ෂව නවීන පන්නේ ෆීචර්ස් ඇති අතර ඉන්දියාවේද ඉහළ ඉල්ලුමක් ඇති බවයි වාර්තා වන්නේ. එහි එන්ජින් කැපෑසිටි එක 1000 cc වන අතර සුපිරි ඉන්ධන කාර්යක්ෂමතාවයක් ඇති බවයි වාර්තා වන්නේ. ඉහළ ධාවන කාර්යක්ෂමතාවයක් ඇති එම වාහනය පෙට්‍රල් ලීටරයට කිලෝමීටර් 36ක් දක්වා ධාවනය කළ හැකි බවයි වාර්තා වන්නේ. මෙම වාහනයේ ආරම්භක මිල ඉන්දියානු රුපියල් ලක්ෂ 4ක් පමණ වන අතර උපරිම මිල ඉන්දියානු රුපියල් 4,40,000ක් පමණ වන බවයි වාර්තා වන්නේ. එය ශ්‍රී ලංකාවේ මුදලින් ලක්ෂ 13ත් ලක්ෂ 15ත් අතර මිලක් වන අතර 100ට 100ක් බදු හා ගෙන්වන්නන්ගේ ලාභය සමග ලක්ෂ 30ත් 35ත් අතරකට මෙම වාහනය ශ්‍රී ලංකාවේදී ලබා දීමට හැකියාවක් පවතිනවා. මෙහි ලක්ෂරි ලුක් එකක් ඇති අතර ඉදිරිපස හෙඩ්ලෑම්ප් සහ ග්‍රිල් එක සමගින් අලුත්ම පෙනුමක් ලබා දී තිබෙනවා. මල්ටි ෆන්ක්ෂන් ස්ටීරින් වීල් එකක් සමගින් එයාබෑග් 4ක්, ලස්සන ඩෑෂ්බෝඩ් එකක්, අඟල් 4ක ටච් ස්ක්‍රීන් ඇන්ඩ්‍රොයිඩ් ප්ලේයර් එකක් සහ රිවර්ස් කැමරා සමගින් සේෆ්ටි ෆීචර්ස් රාශියක් මෙහි ඇතුළත් වන බවයි වාර්තා වන්නේ. ඉතින් වැඩි දියුණු කළ ඇතුළත ඉඩකඩ සහ.